ෆොටෝෂොප් වලදී ස්මාර්ට් ඔබ්ජෙක්ට්ස් නිර්මාණය කිරීමේ ක්‍රම කිහිපයක්ම තිබෙනවා. ඔයා ෆොටෝෂොප් ඩොකියුමන්ට් එකක් තුළ කෙලින්ම ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් නිර්මාණය කිරීමේදීත් එහෙමත් නැත්නම් දැනටමත් ඕපන් වෙලා තියෙන ඩොකියුමන්ට් එකකට ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් ලෙස ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කිරීමේදීත් මොකද්ද වෙන්නේ කියලා දැන ගැනීම වැදගත් වෙනවා. මේ ශිල්පීය ක්‍රම දෙක අතර වෙනස හඳුනා නොගත්තොත් ඒක ඔයාට ලොකු හිසරදයක් වෙයි. ඒ නිසා මේ එක් ක්‍රමේදී සිදුවන්නේ කුමක්ද කියලා මම ඔයාට පැහැදිලි කරලා දෙන්නම්. අපි හිතමු මට මේ ෆ්‍රේම් එකකට ඉමේජ් එකක් ප්ලේස් කරන්න අවශ්‍යයි කියලා. මට පුළුවන් ෆයිල් මෙනු එකේ ටිකක් පහළින් තියෙන ප්ලේස් එම්බෙඩ් කියන එක ක්ලික් කරන්න. එතකොට අපිට ඉමේජ් එක තියෙන ෆෝල්ඩර් එක සිලෙක්ට් කරන්න පුළුවන් විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මම මට ඕන ඉමේජ් එක සිලෙක්ට් කරලා ප්ලේස් බටන් එක ක්ලික් කරනවා. එතකොට ඉමේජ් එක ඕපන් වෙන්නේ දැනට ඕපන් කරලා තියෙන ඉමේජ් ඩොකියුමන්ට් එක ඇතුළෙමයි. ඒ කියන්නේ කරන්ට් ඩොකියුමන්ට් එකට ප්ලේස් වෙනවා කියන එකයි. ඒ විතරක් නෙමෙයි. ඒක ඔටෝමැටිකලිම ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට තමයි ප්ලේස් වෙන්නේ. ඉතින් ඒක හොඳ දෙයක්. shift key එකත් එක්ක මේ කෝණ එකකින් ක්ලික් කරලා මට මේක රීසයිස් කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේක මේ ෆ්‍රේම් එකට ප්ලේස් කරගන්නවා. control හරි macwell නම් command key එක press කරමින් මේ කෝණ එකක් drag කරනකොට මට පුළුවන් මේක wall එකේ perspective එකට ගැලපෙන විදිහට distort කරගන්න. මට අවශ්‍ය නම් vanishing point ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ඒ ගැන දන්නේ නැත්නම් ඔයාට පුළුවන් මෙතන උඩ කාඩ් එක ක්ලික් කරලා ඒ ටියුටෝරියල් එක බලන්න. ඉතින් මම control සමග plus key එක press කරලා zoom in කරගෙන corners frame එකට මේ විදිහට adjust කරගන්නවා. හරි. දැන් මේක හරියටම frame එකට place වෙලා තියෙන්නේ. මම මේ layer එක නම් කරනවා placed embed කියලා. දැන් අපි බලමු අනිත් ක්‍රමය මොකක්ද කියලා. දැන් මම නැවතත් ෆයිල් මෙනු එකට ගිහිල්ලා ඉස්සෙල්ලා වගේ place embed නැතුව කෙලින්ම ඕපන් කරනවා. ඉමේජ් එකක් තෝරගෙන ඒක ඕපන් කරගන්නවා. එතකොට ඒක වෙනම ඩොකියුමන්ට් එකක් විදිහට තමයි ඕපන් වෙන්නේ. දැන් මම move tool එක select කරලා මේ ඉමේජ් එක drag කරගෙන මේ අනිත් ඩොකියුමන්ට් එකේ tab එක ළඟට ගියාම ඒ ඩොකියුමන්ට් එක active වෙනවා. දැන් මම මෙතනදී mouse click එක අතාරිනවා. ඔයාට පේනවා ඇති ඔරිජිනල් ඩොකියුමන්ට් එකට වඩා ලොකු ඉමේජ් එකක් තමයි ප්ලේස් වෙලා තියෙන්නේ. ඒත් මේක ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් නෙමෙයි. ඒක තමයි වෙනස. ඔයාට මෙතන layers panel එකෙනුත් ඒක බලා ගන්න පුළුවන්. ඔයා ඉමේජ් එකක් එක ඩොකියුමන්ට් එකක ඉඳන් අනෙක් ඩොකියුමන්ට් එකට drag and drop කරනකොට ඒක automatically ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් create කරන්නේ නැහැ. ඒ වගේ මේක ඔටෝමැටිකලි layer එක රීසයිස් කරන්නෙත් නැහැ. නමුත් දැන් මට පුළුවන් layer එක මත right click කරලා convert to smart object කියන එක select කරලා මේ image එක manually smart object එකක් බවට පත් කරන්න. ඒ වගේම ඔයාට layer menu එකේ smart object යටතට ගිහිල්ලත් ඒ command එක හොයාගන්න පුළුවන්. දැන් මම මේ layer එක නම් කරනවා manual placed කියලා. දැන් මට පුළුවන් control T press කරලා එහෙම නැත්නම් edit free transform select කරලා alt හා shift keys එක විට press කරමින් image එක resize කරගන්න. දැන් ආපහු ඉස්සෙල්ලා වගේම වෙනත් frame එකකට මේ image එක මම place කරගන්නවා. දැන් මම enter press කරාම මට දැන් මේ image එකේ බිත්තියේ images දෙකක් තියෙනවා. අපි හිතමු මට දැන් මේ image එකක් black and white කරන්න ඕන වුණා කියලා. ඇත්තටම මට පුළුවන් black and white adjustment layer එකක් අරගෙන ඒක clipping mask කරලා image එක black and white කරන්න. එහෙම නැත්නම් මේ smart object වල source එක ඇතුළට ගිහිල්ලත් මට ඒක කරන්න පුළුවන්. අපි ඒ ක්‍රමය try කරලා බලමු. මුලින්ම manual placement image එක black and white කරමු. මම මෙතන smart object layer thumbnail එක double click කරනවා. එතකොට අපිට ලැබෙනවා embedded smart object source image file එක. ඒක PSB file එකක්. ඒ කියන්නේ Photoshop big document කියන එක.
ෆයිල් එකේ නම වෙන්නේ ඔයා ලේක ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් කරන්න ඉස්සෙල්ලා තිබ්බ නමයි. ඔයාට පේනවා ඇති මේක මල්ටි ලේයර් ෆයිල් එකක්. ඒ කියන්නේ අපිට අවශ්‍ය නම් ඕනෑම ලේයර් ප්‍රමාණයක් මේකට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් දැන් මට මේ ඉමේජ් එකට ඕනම ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් ඇඩ් කරගෙන කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න පුළුවන්. ඉතින් මම මේක සේව් කරලා ඩොකියුමන්ට් එක ක්ලෝස් කරාම ඔටෝමැටිකලි මෙතන අප්ඩේට් වෙනවා. මට ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඕෆ් කරන්න උවමනා වුණොත් නැවතත් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක ඇතුළට ගිහිල්ලා ඒක ඕෆ් කරලා සේව් කරලා ක්ලෝස් කරනවා. එතකොට නැවතත් ඒක අප්ඩේට් වෙනවා. ඉතින් ඒක හරි සිම්පල් දෙයක්. දැන් අපි බලමු ඔටෝමැටිකලි ප්ලේස් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකටත් ඒ දේම කරාම මොකද වෙන්නේ කියලා. ඉස්සෙල්ලා වගේම මම මේක ඩබල් ක්ලික් කරලා සෝස් ෆයිල් එක ඕපන් කරගන්නවා. ඔයාට පේනවා ඇති මෙතන ෆයිල් ෆෝමැට් එක වෙන්නේ ඒ මුලින් තිබූ ෆෝමැට් එකමයි. ඒක JPEG හරි PNG හරි වෙන්න පුළුවන්. ඒ වගේම ඒක මල්ටි ලේයර් ෆයිල් එකක් නෙමෙයි. අපිට ඒකට අලුතෙන් ලේයර්ස් ඇඩ් කරන්න වෙනවා. මම දැන් මේකට කලින් වගේම black and white adjustment layer එකක් ඇඩ් කරලා save දුන්නම message එකක් එනවා. ඒකෙන් කියන්නේ ෆයිල් එක ඔරිජිනල් ෆයිල් ෆෝමැට් එකෙන් සේව් කරන්න බැහැ කියලා. මොකද ඒක මල්ටි ලේයර් ෆයිල් ෆෝමැට් එකක් නෙමෙයි හින්දා. මම මේක ඕකේ කරලා ෆයිල් save as දෙනවා. එතකොට Photoshop මගෙන් අහනවා ඒ ෆයිල් එක PSD ෆයිල් එකක් විදිහට සේව් කරන්න ඕනේ කොහෙද කියලා. ඉතින් මට අවශ්‍ය ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා PSD කියන්නේ ලේයර්ස් කීපයක් ගබඩා කරන්න පුළුවන් ෆෝමැට් එකක්. සේව් ක්ලික් කරනවා. ඉතින් මම ඒක සේව් කරලා ක්ලෝස් කරනවා. ඒත් ඔයාට පේනවා ඇති මගේ ප්‍රධාන ඉමේජ් ඩොකියුමන්ට් එක අප්ඩේට් වුණේ නැහැ කියලා. ඒ මොකද මම මීට මොහොතකට පෙර සේව් කරපු ෆයිල් එක මේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකත් එක්ක ලින්ක් වෙලා නැහැ. ඉතින් ඒක තමයි ප්‍රධානම වෙනස. ඉතින් මෙතනදි වෙන්නේ මොකද්ද කියලා ඔයා දැනගෙන හිටියේ නැත්නම් ඔයාට ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ඔයාට ඔයාගේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක ඇතුලේ ලේයර්ස් කිහිපයක් තියාගන්න අවශ්‍ය නම් ඔයා මැනුවල් ප්ලේස්මන්ට් එක තමයි කරන්න ඕන. ඒ වගේම ඔයාට ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා හිතන්න අවශ්‍ය නැත්නම් ඔයාට පුළුවන් ඔටෝමැටික් ප්ලේසින් ක්‍රමය පාවිච්චි කරන්න. ඒ වගේම ඔයාට පුළුවන් ඔයාගේ ඉමේජ් එක තියෙන තැනින් මේ විදිහට drag and drop කරන්න. එතකොටත් ඔයාට ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් ලැබෙනවා. ඒ වගේම මේ ක්‍රමය ඉලස්ට්‍රේටර් වල තියෙන එලිමන්ට් එකක් වුණත් ඔයාට drag and drop කරලා ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට Photoshop වලට ගේන්න පුළුවන්. ඔයා ඒක ඩබල් ක්ලික් කරොත් ඕපන් වෙන්නේ ඉලස්ට්‍රේටර් වල. ඒ වගේම අවසාන වශයෙන් ස්මාර්ට් ඔබ්ජෙක්ට් සඳහා වැදගත් preference options දෙකක් තියෙනවා. edit preference general. පළමු එක තමයි resize image during place කියන එක. මේකෙන් ඔයා image එකක් drag and drop කරනකොට හරි place කරනකොට හරි canvas size එක automatically resize කරනවා. දෙවෙනි එක තමයි always create smart object when placing කියන එක. මේකත් drag and drop කරනකොට බලපානවා. මේක ඕන් කරලා තිබ්බොත් ඔයා Photoshop document එකකට image එකක් drag and drop කරනකොට ඒක automaticallyම smart object එකක් විදිහට තමයි place වෙන්නේ. තවත් මේ වගේම tutorial එකකින් හමු වෙන තෙක් සුබ දවසක්.